ආයුබෝවන් වාසනාවන් විශ්වගුරු YouTube නාලිකාව සමග එක්වන ඔබ සියලු දෙනාටම සුබ දවසක් වේවා. කලියුග වර්ෂ 5127ක්ද ශ්‍රී බුද්ධ වර්ෂ 2570ක්ද සක වර්ෂ 1948ක්ද ක්‍රිස්තු වර්ෂ 2026ක් වූ ජූනි මස කන්‍යා ලග්න පලාපල විස්තර කිරීමටයි මා දැන් සූදානම් වන්නේ. අපි මුලින්ම බලමු කන්‍යා ලග්න ඔබගේ 2026 ජූනි මාසේ ගෝචරයෙන් ග්‍රහයින් පිහිටා ඇති ආකාරය කෙසේද යන්න. මෙහිදී කන්‍යා ලග්න හිමියන්ගේ තුන්වන රාශියේ චන්ද්‍රයත්, හයවන රාශියේ රාහු ග්‍රහයත්, හත්වන රාශියේ සෙනසුරු ග්‍රහයත්, අටවන රාශියේ කුජ ග්‍රහයත්, නවවන රාශියේ රවි ග්‍රහයත්, දසවන රාශියේ ගුරු සිකුරු බුධ යන ග්‍රහයින් තිදෙනත්, දොළොස්වන රාශියේ කේතු ග්‍රහයත් යන ආකාරයටයි කන්‍යා ලග්න ඔබගේ ග්‍රහයින් පිහිටා ඇත්තේ. මෙන්න මේ කන්‍යා ලග්න හිමියන්ගේ ලග්නාධිපති ග්‍රහයා වන්නේ බුධ ග්‍රහයයි. මෙන්න මේ බුධ ග්‍රහයා ගුරු සිකුරු සමග සංයෝග වී දසවැන්නේ ස්වක්ෂේත්‍ර බලයෙන් පිහිටා තිබීම ඔබගේ ජීවිතේ ගෝචරයෙන් ඉතාමත්ම පෙබල තත්ත්වයක උදා වී ඇත. ගුරු සිකුරු යන සුභ ග්‍රහයින් දෙදෙනෙක් සමග බුධ ග්‍රහයා තැන්පත්ව සිටීම තුළින් ඔබට මෙම මාසයේ විශේෂයෙන්ම ඉතාමත්ම හොඳ කාල වකවානුවක් ගත කිරීමට හැකියාවක් ලැබෙන කාලයක් බව පෙන්වා දීමට පුළුවනි. එහිදී ඔබ දැනටමත් යම්කිසි ක්ෂේත්‍රයක ඔබ කරන ක්ෂේත්‍රයේ අදාළ වන්නේ නෑ. මෙම මොන ක්ෂේත්‍රයක ඔබ රැකියාවක නිරත වී සිටියේද මෙන්න මේ ක්ෂේත්‍රයෙන් ඔබට එම රැකියාවෙන් උසස් වීමක් ලැබෙන පුවතක් දැන ගැනීමට හැකියාවක් ලැබෙන මාසයක් බව පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. ඒ වගේම ඔබට නව ව්‍යාපාර ආරම්භ කිරීමට සියලුම පිඹුරුපත් සකසා අවසන් කොට එම ව්‍යාපාරය ආරම්භ කිරීමට ලැබීමක් සිදුවෙන මාසයක් බවටද මේ මාසය පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. ඒ වගේම ඔබට ඔබගේ පියා සමග දැඩි කිට්ටු මිත්‍රතාවයක් ඇති කරගෙන මෙන්න මේ පියා සමග දුර ගමනක් යාමටද ඔබට සිදුවන මාසයක් බව පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. ඒ වගේම ඔබගේ සහෝදරියෙකුගේ විශේෂ උත්සවයකට සහභාගී වීමට සිදුවෙන මාසයක් බව පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. කන්‍යා ලග්න හිමියනි, ඔබට ඔබ දැනටමත් විවාහ වීමට සිටින තරුණ තරුණියක් නම් ඔබගේ විවාහය තරමක් දුරට ප්‍රමාදයක් සිදුවෙන කාලයක් බවද පෙන්වා දීමට හැකියාවක් ලැබේ. ඒ වගේම ඔබ දැනටමත් විවාහ වී සිටින අයෙක් නම් ඔබගේ විවාහයේ පොඩි පොඩි ගැටලු සහගත තැන් උදා වෙන කාලයක් බවද පෙන්වා දීමට පුළුවනි. විශේෂයෙන්ම ඔබ ඔබගේ විවාහ සහකරු හෝ සහකාරිය සැක කිරීමක්. ඉස්මතු වෙන කාලයක් බව පෙන්වා දීමට පුළුවනි. ඒ වගේම ඔබ පෙර ආත්මවල ඉතාමත්ම ඉහළින් පින් රැස් කර මෙන්න මේ පින් තුළින් මේ ආත්මේ හොඳ ජීවිතයක් ගත කිරීමට ඔබගේ කල් ක්‍රියාව මත ලැබෙන මහඟු අවස්ථාවක් උදා වෙන මාසයක් බව පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. මෙන්න මේ කාල වකවානුව තුළ කන්‍යා ලග්න හිමියනි, ඔබ සිතූ ආකාරයටත් ඉහළින් ඔබට ඛනිජ සම්පත් වලින් ජයග්‍රහණයක් උදා කර ගැනීමට හැකියාවක් ලැබෙන කාල වකවානුවක් බවද පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. ඒ වගේම ඔබ විනෝද වීම් වැඩි වෙන කාල වකවානුවකි. ඔබගේ යහළු යෙහෙළියන් වැඩියෙන් ඔබ ආශ්‍රය කිරීමක් සිදුවෙන කාලයක් බවද පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. ඒ වගේම ඔබ ඇඟලුම් ආශ්‍රිත අලුත් ව්‍යාපාරයකට අතගැසීමක් සිදුවන මාසයක් බවද මේ මාසේ සිදුවන බව පෙන්වා දෙමි. කන්‍යා ලග්න හිමියනි, ඔබ ඔබගේ ජීවිතේ යම්කිසි සන්ධිස්ථානයක් පසු කර යෑමට ණය මුදලක් අපේක්ෂාවෙන් ඔබ සිටියේ නම් මෙන්න මේ ණය මුදල ඔබගේ දෝතට ලබා ගැනීමට හැකියාවක් ලැබෙන විශේෂ අවස්ථාවක් උදා වෙන මාසයක් බව පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. කන්‍යා ලග්න හිමියනි, ඔබට විදෙස්ගත යහළු යෙහෙළියන් සිටින්නේ නම් මෙන්න මේ යහළු යෙහෙළියන්ගෙන් ඔබට උදව් උපකාරයක් උදා වෙන මාසයක් බවද මෙම මාසේ සිදුවනු ඇත. මේ කරුණු මෙසේ ප්‍රකාශ කරද කන්‍යා ලග්න හිමියනි, ඔබගේ ජීවිතේ තරමක් දුරට තාඩන පීඩන වලට ඔබ ගොදුරු වීමක් සිදුවෙන මාසයක් බවද මා මතක් කර සිටින්නම්. එසේනම් ඔබගේ ආමාශගත රෝගාබාධ වැඩියෙන් සිදුවෙන මාසයක් බව මේ මාසය පෙන්වා දීමට පුළුවන්කමක් ලැබේ. ඔබට හදිසි රෝගාබාධයක් වැළඳී ඒ හරහා ඔබගේ ජීවිතේ යම්කිසි කලකිරීමක් ඇතිවීමට ඉඩ ඇති මාසයක් බවද පෙන්වා දීමට හැකියාවක් ලැබේ. ඒ වගේම ඔබ දැනටමත් විවාහක අයෙක් නම් ඔබගේ විවාහයෙන් පසු ඔබට ලැබුණු දායාදවල යම්කිසි ගැටලුවක් පැන නැගී මෙන්න මේ හරහා ඔබගේ විවාහයේ තරමක් පීඩනයක් එල්ලවන කාල වකවානුවකි. ප්‍රවේශම් සහගත ලෙස බුද්ධිමත් ලෙස ඔබගේ ගැටලු ඔබ නිරාකරණය කරගන්න මන්ද මේ මාසේ ඔබ එසේ බුද්ධිමත් ලෙස ගත කරන්න. ඔබට ඉන් පසු ඉහළ ජයග්‍රහණයක් උදා වීමට නියමිත කාල වකවානුවක් උදා වනු ඇත. කන්‍යා ලග්න හිමියනි, ඔබ දැනටමත් ලොතරැයිපත් ආදිය මිලදී ගන්නේ නම් මෙන්න මේ ලොතරැයිපත් ඔබ අංක 1, අංක 6, අංක 4 යන අංක වලින් සැදුණු ලත් ලොතරැයිපත් මිලදී ගන්න ඔබට ඉහළ ජයග්‍රහණයක් කරා යාමට හැකියාවක් ලැබෙන කාලයක් බව පෙන්වා දීමට පුළුවනි. කන්‍යා ලග්න හිමියනි, ඔබ විශ්වගුරු YouTube නාලිකාව සමග. දැනටමත් රැඳී සිටින අයෙක් නිසා ඔබට විශ්වගුරු YouTube නාලිකාවෙන් ඔබගේ ගැටලු විමසීම සඳහා මා දුරකථන අංකයක් ඔබ හමුවේ තබන්නම්. 074 04 65 127 යන දුරකථන අංකයට ඔබගේ ගැටලු යොමු කරන්න මා ඔබට විසඳුම් ලබා දෙන්නම්. ඔබ සියලු දෙනාටම සුබ අනාගතයක් වේවා..